Amarasiri brother. Hi hi. කොහොමද? ඉන්නවා බං ඉතින් කො හෙව්වම් බාන එක බං. සිරා නෑ. ඔව්. මොකෝ වෙන්නේ වෙන එක? ඉන්නවා අයියේ ඉතින් මොකද වෙන්නේ? හොඳේ ඉන්නවද? ඉන්නවා අවුලක් නෑ පැටියෙ. ඉන්නවා ඉතින් හොඳ. වැඩද? වැඩ කියන්නේ මේ බොස් එක්ක ආවා බං පොඩ්ඩක් එළියට මේ දැන් ඉන්නවා බොස් එනකන් එළියට වෙලා බං. ගෙවල් කොහොමද අයියේ? මං මාතර බං. මාතර කොහෙද? ඔව්. මාතර අකුරැස්සේ බං. අකුරැස්සේ. මට ළඟයි. ඔව් ගොඩගම එක්සිට් එක තියෙන හයිවේ එක්සිට් එක ගාව ඉඳන් පොඩි දුරක් බං. ආ හා හා. ඉතින් මොකෝ වෙන්නේ අවුලක් නෑ ඔය ඉන්න ෂේප් එකේ නේ. ෂේප් එකේ ඉන්නවා අයියේ ඉතින්. හොඳයි හොඳයි. කාලා දිනේ? ඔව් කෑ වැඩිය දැන් කාලා. ඔව් ඉන්නේ. වයස කීයද අයියගේ? මට දැන් 31ක් ඔය. 31ක් අම්මට. ලොකු අයියා කෙනෙක් නේ. ඔව් 94. 94 නේද? ඉතින් අවුලක් නැද්ද මේ වයස මොකෝ තත්ත්වය ජීවිත කෑල්ල එහෙම? කෑල්ල ඉතින් අවුලක් නෑ මල්ලි ඉතින් ඔය ෂේප් එකේ ඉතින් මේ වැඩ ගැට ගහන් යනවා නේද? ඔව්. හරි අයියා නම් ජය වේවා. පරිස්සමෙන් ඉන්න බුදු සරණයි අපි සෙට් වෙමු ආදරේ. එළකිරි ආදරේ බං.